හායි කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. මගේ 2020 මගේ අලුත්ම ස්කින් කෙයාර් රූටීන් එක තමයි ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. ඉතින් මං ගියා අවුරුද්දෙත් කරා මගේ මෝර්නින් ස්කින් කෙයාර් රූටීන් එකේ වීඩියෝ එකක්. ඉතින් ඒකට ගොඩාක් දෙනෙක් කැමති වෙලා තිබ්බා. ගොඩාක් දෙනෙක් ඒකට රිප්ලයි කරලා තිබ්බා, කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඒ හින්දාම හිතුවා දැන් මේ අලුත් අවුරුද්දේ දැන් ගොඩාක් ප්‍රොඩක්ට්ස් එහෙම වෙනස් වෙලා තියෙනවා. සමහර ප්‍රොඩක්ට්ස් නම් ඒකේ තිබිච්ච දේවල්ම තාමත් තියෙන ප්‍රොඩක්ට්ස් උත් තියෙනවා. ඉතින් මං හිතුවා ඔයගොල්ලොත් එක බෙදා හදාගන්න මගේ මෝර්නින් අප්ඩේටඩ් රූටීන් එක මොකක්ද කියලා. එහෙනම් ගිහලා බලමු කොහොමද මොනවාද මේ තියෙන නිෂ්පාදන. ඒත් එක්කම කොහොමද මේ නිෂ්පාදනයන් මම මගේ හැමට පාවිච්චි කරන්නේ කියලා. එහෙනම් යන්න. හරි එහෙනම් පටන් ගමු. ඉස්සෙල්ලාම මම පාවිච්චි කරන්නේ මෙන්න මේ ෆේස් වොෂ් එක. මේක තමයි මම සාමාන්‍යයෙන් උදේට නැගිට්ටම ඉස්සෙල්ලාම පාවිච්චි කරන නිෂ්පාදනය මගේ හැමත. මේ ඇවිල්ලා බිසේක එකේ එන හර්බල් ෆේස් වොෂ් එක. මේ ඇවිල්ලා මගේ දෙවනි බොටල් එක. මේකෙනුත් දැන් අන්තිම කාල වගේ තමයි තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම අපිට පුළුවන් මූණට වතුර ටිකක් ගාගෙන මේ ෆේස් වොෂ් එකෙන් මේ විදිහට චුට්ටක් අරගෙන හොඳට හැම පිරිසිදු කරගන්න. මේ විදිහට හොඳටම ස්කින් එක ක්ලීන් කරගත්තට පස්සේ තමයි මම පාවිච්චි කරන්නේ මගේ ස්ක්‍රබ් එක. සාමාන්‍යයෙන් දැන් අවුරුදු ගාණක් තිස්සේ මම මේ ස්ක්‍රබ් එක තමයි පාවිච්චි කරන්නේ. මේ ඇවිල්ලා සෙන්නයිව්ස් එකේ එන ග්‍රීන් ටී ස්ක්‍රබ් එක. ඉතින් මම සතියට සාමාන්‍යයෙන් දවස් දෙකක් විතර ස්ක්‍රබ් කරනවා නම් මේ ස්ක්‍රබ් එක තමයි පාවිච්චි කරන්නේ. නැත්නම් ඔයාලා දන්නවා මම හැමතිස්සෙම කතා කරනවා මේ සෙන්නයිව්ස් එකේම එන ඇප්‍රිකෝට් ස්ක්‍රබ් එක. සාමාන්‍යයෙන් මට සතියක් විතර ස්ක්‍රබ් කරා ගන්න බැරි වුණොත් අන්න ඒ ස්ක්‍රබ් එක තමයි එතකොට පාවිච්චි කරන්නේ. අද මම ඉතින් පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ ස්ක්‍රබ් එක. මේ වගේ පොඩ්ඩක් ගත්තම ඇති, ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. වතුර ටිකක් එක්ක ඊට පස්සේ අපි මික්ස් කරලා හොඳට ස්ක්‍රබ් කරගන්න ඕනේ. මේ ස්ක්‍රබ් කරගත්තේ විශේෂයෙන්ම මතක තියාගන්න මේ නහය වටේ ප්‍රදේශය සහ නිකට ප්‍රදේශය හොඳින් ස්ක්‍රබ් කරන්න. එතකොට white heads සහ black heads build up වෙන එකත් ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. මේ විදිහට ස්ක්‍රබ් කරගෙන ඉවර වුණාට පස්සේ සාමාන්‍යයෙන් මම ෆේස් මාස්ක් එකක් දාන්නේ නැත්නම් ඊළඟට පාවිච්චි කරන්නේ මගේ ෆේස් මිස්ට් එක. මේ ඇවිල්ලා කාම ආයුර්වේදයේ එන රෝස් වෝටර් ෆේස් මිස්ට් එක. ඉතින් මම අද හැබැයි මේක පාවිච්චි කරන්නේ නැහැ මේ වෙලාවේ. මොකද මම අද ෆේස් මාස්ක් එකක් දාන්න ඉන්න නිසා. ඉතින් ෆේස් මාස්ක් එකක් දාන්න කලින් මම සතියේට දවස් අනිවාර්යෙන් දවස් දෙකක් විතර හොඳට මම ලිප් ස්ක්‍රබ් එකක් කරනවා. මොකද ලිප්ස් වල තියෙන ඩෙඩ් ස්කින් ඉවත් කර ගැනීමත් ඉතාමත්ම වැදගත්. මොකද ගොඩක් දෙනෙක් කියනවා ලිප්ස්ටික් ගෑවට පස්සේ අර නිකන් කඩතුළු වගේ ලිප් එකේ තියෙනවා කියලා. ඒ ගොඩක් වෙලාවට අපේ මූණේ ඩෙඩ් ස්කින් එක බිල්ඩ් අප් වෙනවා වගේම අපේ තොල් දෙකේ ඩෙඩ් ස්කින් එක බිල්ඩ් අප් වෙනවා. ඉතින් අපි මූණේ මැරුණු සෛල ඉවත් කර ගන්නවා වගේම අපේ තොල් දෙකේ මැරුණු සෛල ඉවත් කරගන්න එක ඉතාමත්ම වැදගත්. ඉතින් මම මගේ ලිප්ස් දෙක එක්ස්ෆෝලියේට් කරන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ නිෂ්පාදනය. මේ ඇවිල්ලා ලෝරා කොස්මෙටික්ස් එකේ එන ලිප් ස්ක්‍රබ් එක. මේක ලංකාවේ නිෂ්පාදනයක්. ඔයගොල්ලන්ට ලෝරා කොස්මෙටික් නැත්නම් ලෝරා ස්කින් කෙයා කියලා Instagram page එකේ හරි ඒගොල්ලෝගේ Facebook page එකට හරි මැසේජ් කරොත් මේක ගන්න විදිහ විස්තර දැනගන්න පුළුවන්. මේ නිෂ්පාදනයේ මම ගොඩාක් ආස. මේක ඕගනික් ප්‍රොඩක්ට් එකක්. කිසිම කිමිකල් කිසි දෙයක් නැහැ. මේකේ තියෙන්නේ මී පැණි, සීනි, ඒ වගේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස්. ඉතින් මේ වගේ ගොඩක් පොඩි ප්‍රමාණයක් අරගෙන ලිප් එකට ගා ගන්න ඕනේ. ඒ ලිප් ස්ක්‍රබ් එකේ මී පැණි තියෙන හින්දා ඇත්තටම ගොඩාක් හයිඩ්‍රේටිං. ලිප් එක හොඳට එක්ස්ෆෝලියේට් කරලා ඉවර වුණාට පස්සෙත් හොඳට තෙතමනයක් අපේ තොල් දෙකේ බලා ගන්න පුළුවන්.
lip scrub එකෙන් පස්සේ තමයි මම face mask එකක් පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මම sheet face mask එකක් පාවිච්චි කරනවා මං ටිකක් වැඩ සහිත වෙලාවක නම් ගොඩක් වෙලාවට උදේ මට වෙලාවක් නැත්තම් mix කරලා එහෙම ගගා ඉන්න වෙලාවක් නැත්තම් ගොඩක් වෙලාවට මම sheet face mask එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අද මම පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ Garnier කියන white complete කියන එකේ face mask එක. හැබැයි මම acne තියෙන දවසකට නම් අනිවාර්යෙන් පාවිච්චි කරන්නේ මෙන්න මේ Hela කියන brand එකේ එන anti acne face mask එක. මට වෙලා තියෙනවා නම් අනිවාර්යෙන් මෙන්න මේ face mask එකෙන් තේ හැන්දෙන් එකකට වතුර mix කරලා face mask එකක් හදාගෙන මෙන්න මේක මගේ මූණේ ආලේප කරලා මිනිත්තු 15ත් 20ත් අතර වෙලාවක් රැඳෙන්න තියලා සෝදලා දානවා මට වෙලා තියෙන වෙලාවක නම්. හැබැයි එහෙම ගොඩක් වෙලාවට මේක mix කරලා ගගා ඉන්න මට වෙලා නැත්තම් අනිවාර්යෙන් sheet face mask එකක් තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මම පහුගිය දවසක මම කරා වීඩියෝ එකක් මගේ favorite 2019 මගේ favorite face mask products ගැන. ඉතින් ඒකේ මම face mask ගැන කතා කරද්දි මම කියනවා මම පාවිච්චි කරන face mask ಜಾති. ඉතින් මෙන්න මේ වගේ gel form එකකින් තමයි එන්නේ මේක. මෙන්න මේ විදිහට මම මේක apply කරගන්නවා. මෙන්න මේ විදිහට මම මිනිත්තු 15කට පස්සේ මගේ serum mask එක අයින් කරගන්නවා. ඉතින් ඒ serum mask එකේ තියෙන serum ටික මෙන්න මේ විදිහට හොඳට හැමට අපි ආලේප කරගන්න ඕනේ. මම සාමාන්‍යයෙන් ඕනම serum mask එකක් දැම්මට පස්සේ ඒකේ තියෙන gel එක ටිකක් මසාජ් කරලා හැමට සම්පූර්ණයෙන් absorb වෙන්න දීලා ඉවර වුණාට පස්සේ තමයි ඒ gel එක වතුරෙන් සෝදලා ඉවත් කරන්නේ. මේ වගේ face mask එක ඉවත් කරගත්තට පස්සේ තමයි මම මගේ tone එක දැන් ආලේප කරන්න යන්නේ. නැත්නම් face mist එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මම අද පාවිච්චි කරන්නේ කාම ආයුර්වේදයේ එන rose water mist එක. ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආස product එකක් මේක. හැම pH balance කරගන්න, ඒත් එක්කම හැමට හොඳ hydration power එකක් දෙන්න, ඒත් එක්කම හැම පැහැපත් කරගන්න මේ skin tone එක මට උදව් වෙනවා. ඉතින් මේකත් සම්පූර්ණයෙන් සමට උරා ගන්නකම් මිනිත්තු 2ක් 3ක් වගේ ඉන්න ඕනේ. ඉතින් මේක ඉවර වුණාට පස්සේ නම් බලමු අපි ඊළඟට මොකද කරන්න කියලා. face mist එක අපේ මූණට හරියට උරා ගන්නකම් අපිට පුළුවන් අපේ lip balm එක ආලේප කරන්න. මේ දවස්වල මගේ favorite එකක් වෙලා තියෙන්නේ මෙන්න මේ D Love Cosmetics ලගේ එන lip soap එක. ගොඩාක් හොඳ lip balm එකක්. මම දැනට පාවිච්චි කරලා තියෙන lip balms වලින් මම දන්නේ හොඳම lip balm එක කිව්වොත් හරිය. මොකද හරියම refreshing. මේක ලංකාවේ product එකක්. මම මේ product වල links ඔක්කොම description box එකේ දාන්නම්. මේ product එක දැන් මම සති 3ක් විතර තිස්සේ පාවිච්චි කරනවා. අතට ගොඩක් හොඳයි. මට තේරෙනවා මගේ lip එකේ shade එක උනත් හොඳට රෝස පාටට ඇවිල්ලා තියෙනවා. මේක මම සාමාන්‍යයෙන් morning routine එකේ සහ night routine එකේ දෙකටම ආලේප කරන මම ගොඩක් ආස lip balm එකක්. especially මේකට මම ආස මේකේ තියෙනවා නිකන් mint menthol වගේ effect එකක්. ඉතින් ඒක නිසා හරි refreshing. ඉතින් ඒක නිසා මම ගොඩක් ආස product එකක්. දැන් lip balm එකෙන් පස්සේ මම මගේ ඊළඟ face serum එක පාවිච්චි කරනවා. මේ ඇවිල්ලා niacinamide එක The Ordinary කියන brand එක ඔයගොල්ලෝ දන්නවා. මේක මගේ personal favorite product එකක්. ගොඩක් හොඳයි acne skin එකට සහ oily skin එකකට. මෙන්න මේ වගේ පොඩ්ඩක් අතට අරගෙන හැම ආලේප කරනවා. මම සාමාන්‍යයෙන් niacinamide එක උදේ වරුවේ ගන්න කැමති. මොකද ස්කින් එක එතකොට ගොඩක් ඔයිලි වෙන ගතිය අඩුයි. හැමේ acne එන තත්ත්වෙත් පාලනය වෙනවා ගොඩක්. මේක රැටත් ගන්න වෙලා මම උදේ රෑ දෙකටම ආලේප කරන සීරම් එකක්. ඉතින්
අද මම පාවිච්චි කරන නයිසිනමයිඩ් එක විතරයි. නැත්තම් සාමාන්‍යයෙන් මම මේ ෆේස් මාස්ක් එක පාවිච්චි කරලා නැත්තම් මේ නයිසිනමයිඩ් එක ආලේප කරලා ඒක හොඳට ස්කින් එකට ඇබ්සෝබ් වුණාට පස්සේ මෙන්න මේ හයිලුරොනික් ඇසිඩ් එකේ සීරම් එකත් යූස් කරන දවස් තියෙනවා. හැබැයි අද මම මෙන්න මේ සීරම් මාස්ක් එකක්ම ඇප්ලයි කරපු හින්දා ගොඩාක් එතකොට හයිඩ්‍රේෂන් පවර් එක වැඩි නිසා මම හයිලුරොනික් එක පාවිච්චි කරන්නේ නැහැ. කෙලින්ම මගේ ෆයිනල් ප්‍රොඩක්ට් එක ස්කින් කෙයාර් රූටින් එකේ තියෙන මෙන්න මේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරනවා. මේ ක්‍රීම් එක ඇත්තටම මම දැන් සති 2-3 තිස්සේ පාවිච්චි කරන එකක්. මේ ප්‍රොඩක්ට් එකත් මම මලේසියා ගිය වෙලාවේ ගෙනාව ප්‍රොඩක්ට් එකක්. මම ගොඩක් ආස වෙච්ච ප්‍රොඩක්ට් එකක්. ගානියා කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන ලයිට් කම්ප්ලීට් කියන කලෙක්ෂන් එකේ ප්‍රොඩක්ට්ස් වලට මම කොහොමත් ගොඩක් ආසයි. ඉතින් මෙන්න මේ ඇවිල්ලා ලයිට් කම්ප්ලීට් වයිට් ස්පීඩ් වයිටනින් සීරම් ක්‍රීම් කියන එක මේකේ UV ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ සන් බ්ලොක් එකකුත් තියෙන හින්දා දවල් කාලෙදි පාවිච්චි කරන්න ගොඩක් හොඳයි. ඉතින් මෙන්න මේ විදිහට ගොඩක් පොඩ්ඩක් අතර ගත්තොත් ඇති. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ morning updated skincare routine එක තියෙන්නේ. ඉතින් මම මගේ skin එක ඇත්තටම ගොඩාක් හොඳට දැන් තියෙනවා acne නැතුව ගොඩක් skin එක brighten up වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මම maintain කරේ කාලයක් තිස්සේ මෙන්න මේ products ටික තමයි මම පාවිච්චි කරේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. Bye.